මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. දරුවන් අතර මෙනින්ජයිටිස් රෝගය පැතිර යාමේ අවදානමක්. සම්පූර්ණ විස්තරය දැනගන්න මෙම වීඩියෝ එක බලන්න. හරි, අපි කෙලින්ම කාරණයට බහිමු. කේෂ්බෝයි නාලිකාවේ කාලින තතුවිත්ති වැඩසටහනට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ මේ දවස්වල හැමෝම වගේ කතා වෙන, ඒ වගේම අපි හැමෝම අනිවාර්යයෙන්ම අවධානය යොමු කළ යුතු ඊටම හදිසි වෛද්‍ය තත්ත්වයක් ගැනයි. ඔයාලටත් ආරංචි වෙන්න ඇතිනේ වැලිමඩයක්, කැප්පෙටිපොළ සහ උඩපේරුව කියන ප්‍රදේශවලින් මෙනින්ජයිටිස්, ඒවත් නැත්නම් මොළයේ උණ පැතිර යාමේ අවදානමක් ගැන මේ වෙද්දිත් වාර්තා වෙලා තියෙනවා. විශේෂයෙන්ම වයස අවුරුදු 13ට අඩු පාසල් දරුවන්ට තමයි මේ අවදානම වැඩියෙන්ම තියෙන්නේ. දැනටමත් දරුවන් කීප දෙනෙක්ම වැලිමඩ සහ දියතලාව මූලික රෝහල් වලට ඇතුළත් කරලායි තියෙන්නේ. ඉතින් මේ මෙනින්ජයිටිස් කියන්නේ ඇත්තටම මොකක්ද? මේක මෙච්චර භයානක ඇයි? අපි අදම දැනගත යුතු දේවල් මොනවද? මේ හැමදේම අපි මේ වෛද්‍ය වාර්තාවෙන් පැහැදිලි කරගමු. අංක 24. මේක නිකම්ම ඉලක්කමක් නෙවෙයි, මේක පිටුපස තියෙන හරිම භයානක යථාර්ථයක්. මෙනින්ජයිටිස් රෝගයේ තියෙනවා බැක්ටීරියා මෙනින්ජයිටිස් කියලා ප්‍රභේදයක්. මේ තත්වයට නිසි වෙලාවට ප්‍රතිකාර ලැබුණේ නැත්නම් පැය 24ක් වගේ පුංචි කාලයක් ඇතුළත වුණත් රෝගියෙක් මරණයටපත් වෙන්න පුළුවන්. හිතාගන්න පුළුවන්ද ඒ වේගය? ඒ නිසාම මේක සාමාන්‍ය ලෙඩකට වඩා ඇසිපිය ගහන සැනින් ක්‍රියාත්මක විය යුතු අතිශය හදිසි වෛද්‍ය තත්ත්වයක් විදියටයි සලකන්න ඕනේ. මුලින්ම අපි තේරුම් ගමු ඇතරම මොකද්ද මේ මෙනින්ජයිටිස් කියන්නේ කියලා. අපේ මොළය සහ සුෂුම්නාව කියන්නේ කොච්චර සංවේදී අවයවද? ඉතින් මේවා ආරක්ෂා කරන්න ඒ වටා පටල තුනකින් යුත් විශේෂ ආවරණයක් තියෙනවා. අපි මේවට කියන්නේ මෙනින්ජස් කියලා. යම් විදියකින් බැක්ටීරියාවක්, වෛරසයක්, එහෙමත් නැත්නම් දිලීරයක් මේ ආරක්ෂිත පටලවලට ඇතුළු වෙලා දරුණු දැවිල්ලක් හෝ ඉදිමීමක් ඇති කරනවා නම් අන්න ඒකට තමයි වෛද්‍ය විද්‍යාවේදී මෙනින්ජයිටිස් කියලා කියන්නේ. ඒ කියන්නේ ආසාදනය කෙලින්ම පහර දෙන්නේ අපේ මොළේ තියෙන ප්‍රධාන ආරක්ෂිත පවුරට. අන්න ඒ නිසයි මේක මෙච්චර භයානක වෙන්නේ. අනික වයස ભેදයක් නැතුව ඕනෑම කෙනෙකුට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. දැන් මේ ගැන කතා කරද්දී අපි අනිවාර්යයෙන්ම දැනගත යුතු වැදගත්ම දේ තමයි මේ රෝගයේ ප්‍රධාන ප්‍රභේද දෙක අතර තියෙන පැහැදිලි වෙනස. එකක් තමයි වෛරස් මෙනින්ජයිටිස්. මේක සමාජයේ බහුලව දකින්න ලැබුණට දරුණුකම ටිකක් අඩුයි. සාමාන්‍යයෙන් දින 7කින් 10කින් විතර ඉබේම සුවතට හැරෙනවා. හැබැයි අනිත් එක, ඒ කියන්නේ බැක්ටීරියා මෙනින්ජයිටිස් ඊට හාත්පසින්ම වෙනස්. ඒක ඇත්තටම අතිශය භයානක වේගෙන් පැතිරෙන තත්ත්වයක්. මේ වගේ වෙලාවක ගෙදරට වෙලා ඉඳලා හරියන්නේ නැහැ. වහාම රෝහල්ගත කරලා අභ්‍යන්තරව ප්‍රතිජීවක, ඒ කියන්නේ ඇන්ටිබයොටික්ස් ලබා දීම අත්‍යවශ්‍යයි. එනිසා කිසිම වෙලාවක තනියම රෝගය නිශ්චය කරන්න නම් යන්න එපා. හොඳයි, ඊළඟට අපි බලමු කල්තියා හඳුනා ගැනීම සඳහා වන ප්‍රධාන රෝග ලක්ෂණ මොනවද කියලා. මේ රෝගයේ තියෙන ලොකුම විශේෂත්වය තමයි රෝග ලක්ෂණ හරිම හදිසියේ, ඒ වගේම ඉතා වේගයෙන් මතුවෙන එක. එකපාරටම එන අධික උණ, ඒ වගේම සාමාන්‍ය හිසරදයකට වඩා ගොඩක් දරුණු වාවගණ්ඩ පරිතරමේ හිසරදයක් මෙතනදී දකින්න පුළුවන්. අනිත් භයානකම ලක්ෂණය තමයි බෙල්ලේ තදගතිය. ඒ කියන්නේ රෝගියාට තමන්ගේ හිස පහත් කරන්න හෝ හැරවන්න පුදුම අමාරුවක් දැනෙන්නේ. ඒකම සාමාන්‍ය එළියක් දිහා වුණත් බලන්න බැරි තරමට ඇස්වලට අමාරු වෙනවා. ඔක්කාරය වමනය සහ සමහර විට සිහිවිකල් වූ ස්වභාවයක් පවා ඇති වෙන්න පුළුවන්. මේ නිසා තමයි වැලිමඩ, කැප්පෙටිපොළ සහ උඩපේරුව වගේ අවදානම් කලාපවල ඉන්න දරුවන්ගේ දෙමාපියන් මේ ගැන ඇස්කන අරගෙන ඉන්න ඕනේ. දැන් අපි අවධානය යොමු කරමු මේ තත්වයේදී වඩාත්ම අවධානමට ලක්වන පිරිස. ඒ කියන්නේ ලදරුවන්ට ඇති අවධානම ගැන. ඔයාලා දන්නවනේ පුංචි දරුවන්ට තමන්ට දැනෙන අමාරුව වචනෙන් කියන්න බෑ. ඒ නිසා දෙමාපියන් මේ ගැන දෙගුණයක් සැලකිලිමත් වෙන්න ඕනේ. දරුවා අසාමාන්‍ය විදියට එක දිගටම කෑ ගහලා අඬනවා නම්, කිරිබොන්නේ නැතුව, කිසිම ක්‍රියාකාරීත්වයක් නැතුව දැඩි උදාසීනත්වයක් පෙන්නනවා නම් ඒක ලොකු අනතුරු ඇඟවීමක්. විශේෂයෙන්ම බබාලගේ ඔළුව මුදුන තියෙන මෘදු තැන, ඒ කියන්නේ අර හෙලවෙන තැන, සාමාන්‍ය ප්‍රමාණයට වඩා පිටතට නැරලා ඇවිත් වගේ පේනවා නම්, ඒ වගේම දරුවාගේ ඇඟ දරුදණු වෙලා පස්සට වකුටු වෙනවා නම්, එක තප්පරයක්වත් පරක්කු වෙන්න එපා. වහාම රෝහලකට අරගෙන යන්න. ඊළඟට අපි කතා කරමු ගෙදරදීම කරගන්න පුළුවන් ජීවිතයක් වුණත් බේරගන්න උදව් වෙන ඊටාම වැදගත් පරීක්ෂණයක් ගැන. ඒ තමයි වීදුරු පරීක්ෂණය. ඉතින් මෙතන තියෙන වැදගත්ම කාරණා තමයි මේ කියන භයානක කුෂ්ඨය ඇත්තකම හැදෙන්නේ කොහොමද කියලා තේරුම් ගන්න එක. මෙනින්ජයිටිස් හැදෙන සමහර බැක්ටීරියා අපේ ලේවලට එකතු වුණාම ඒවා හරිම වේගයෙන් ගුණණය වෙලා දරුණු විෂද්‍රව්‍ය මුදා හරිනවා. මේ තත්ත්වයට අපි කියන්නේ සෙප්ටිසීමියා. එහෙමත් නැත්නම් රුධිර විෂවීම කියලා. මේ විෂද්‍රව්‍ය ගරන්නේ සමට යටින් තියෙන පුංචි රුධිර නාලවලට දැඩිසේ හානි කරන එක. ඊට පස්සේ ලේ කාන්දු වෙන්න පටන් ගන්නවා.
අන්න ඒක තමයි අපිට සමමතු පිටින් රතු හෝ දම් පාට ලප එහෙවත් නැත්නම් තැලීම් වගේ දකින්න ලැබෙන්නේ. මේක පරීක්ෂා කරලා බලන විදිය ඇත්තටම ඊටාම සරලයි. හොඳට පේන, විනිවිද පේන වීදුරුවක් අරගෙන ඒකේ පැත්තක් අර සමේ තියෙන කුෂ්ඨය උඩින් තියලා තද කරන්න. සාමාන්‍ය කුෂ්ඨයක් නම් ඔයාලා එහෙම තද කරද්දී ඒකේ රතු පාට නැති වෙලා ගිහින් සුදුමෙලි වෙනවා. හැබැයි විදුරුව තද කරගෙන ඉද්දිත් ඒ ලපවල පාට මැකිලා යන්නේ නැත්නම් ඒකෙන් පැහැදිලිවම අදහස් වෙන්නේ සම යටින් ලේඛාන්දු වෙනවා කියන එක. මතක තියාගන්න මේක අතිශය හදිසි වෛද්‍ය තත්වයක්. වහාම රෝහල්ගත කිරීමක් අනිවාර්යයි. මේකෙදි අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ තවත් ප්‍රායෝගික දෙයක් තියෙනවා. හිතන්නකෝ රෝගියාක තියෙන්නේ ටිකක් තද පැහැති සමක් කියලා. එහෙම වුණත් මේ රතු හරි දම්පාට හරි ලප ලේසියෙන් අඳුරු ගන්න අමාරු වෙන්න පුරන්. අන්න ඒ වගේ වෙලාවට අත්ල යටිපතුල් ඇසේ ඇහිපිය ඇතුළත එහෙමත් නැත්නම් කටේ උඩුතල්ල වගේ සම ලාපාටින් තියෙන තැන් පරීක්ෂා කරලා බලන්න. එතකොට අපිට පුළුවන් මේ ලප ඊටාම පහසුවෙන් හඳුනා ගන්න. හරි. දැන් අපි බලමු මේ රෝගිය නිසා ඇතිවිය හැකි දරුණු සංකූලතා එහෙමත් නැත්නම් දීර්ඝකාලීන ප්‍රතිවිපාක මොනවද කියලා. සංඛ්‍යා ලේඛන ගැන කතා කරද්දී මේක ටිකක් බය හිතෙන කතාවක්. බැක්ටීරියා මෙනින්ජයිටිස් හැදෙන රෝගීන් 10 දෙනෙක් ගත්තොත් ඉන් එක්කයෙකුට මේක අනිවාර්යයෙන්ම මාරාන්තික වෙන්න පුරුවන්. මේකෙන් අපිට හොඳටම පැහැදිලි වෙනවා මේ ආසාදනයේ තියෙන බිහිසුණු යථාර්ථය කොයි වගේද කියලා. අවාසනාවන්තම දේ තමයි යම් විදිහකින් රෝගියා මේකෙන් බේරුණත් ජීවිත කාලයටම බලපාන සංකූලතා ඇතිවීමේ සම්භාවිතාව ඉහළයි. අර්ධ වශයෙන් හෝ සම්පූර්ණයෙන්ම කන්න ඇසී යාම, පෙනීම නැතිවීම, මොළයට වෙන හානිය නිසා මතකය සහ ඉගෙනීමේ දුෂ්කරතාවෙන්ව අපස්මාරය, ඒ කියන්නේ වලිප්පුව වගේ දේවල් ඇති වෙන්න පුරුවන්. ඒ විතරක් නෙවෙයි, අර අපි කලින් කතා කරපු රුධිර විෂවීම, එහෙම නැත්නම් සෙප්ටිසීමියා තත්ත්වය උත්සන්න වුණොත් රුධිර නාලවලට හානි වෙලා පටක මිය එනවා. ඉතින් ඒ ආසාදනීය ඇඟ පුරාම පැතිරෙන එක නවත්තලා ජීවිතේ බේරගන්න මියගිය පටක තියෙන අත්පාපව කපා ඉවත් කරන්න සිදු වෙන්න පුළුවන්. මේ නිසා කල්තියා ක්‍රියාත්මක වීම සහ හදිසි වෛද්‍ය ප්‍රතිකාර කියන්නේ මේ රෝගයේදී තීරණාත්මකම සාධකයක්. අපි ඊළඟට බලමු මේ දේවල් එක්ක කොහොමද අපි ආරක්ෂා වෙන්නේ කියලා. රෝගය වළක්වා ගන්න තියෙන හොඳම ආයුධය තමයි එන්නත්කරණය. මෙනින්ගොකොකල් සඳහා තියෙන එන්නත්, ඒ වගේම දරුවන්ට කුඩා කාලයේදී දෙන එන්නත් નિયમિત වේලාවට ලබා දීම අතිශයින්ම වැදගත්. ඒ වගේම තමයි අපි නිතරම කතා කරන සනීප ආරක්ෂාව. අත්සේදීම, Tamanගේ කෑම පිඟාන, වතුර වීදුරුව අන්‍යයත් එක්ක හුවමහර නොකර ඉන්න එක වගේ සරල දේවල් වලින් පුළුවන් මේක පැතිරෙන එක නවත්තන්න. මොකද මේ බැක්ටීරියාවක් කෙල වගේ දේවල් වලින් හරිම ලේසියෙන් බෝ වෙනවා. කොහොම හරි රෝග ලක්ෂණ ගැන පොඩි හෝ සැකයක් ආවොත් රෝහල්ගත කරලා අභ්‍යන්තර ප්‍රතිජීවක සහ ඔක්සිජන් ප්‍රතිකාර ලබා දෙන එක තමයි එකම විසඳුම. ඉතින් මේ කරුණු වලින් අපිට ඊටාම අපූර්වට පැහැදිලි වෙනවා මේ මුළු පැහැදිලි කිරීමේම තියෙන වැදගත්ම ප්‍රශ්නය. ඒ තමයි යමෙකුට මේ රෝග ලක්ෂණ තියෙනවා නම් වෛද්‍යවරයෙකු හමු වෙන්න ඕනේ හරියටම කවදාද? මෙන්න මේ පණවිඩය හොඳට මතක තියාගන්න. කිසිම වෙලාවක කුෂ්ඨයක් මතුවෙනකම් නම් බලාගෙන ඉන්න එපා. ඇත්තම කිව්වොත් කුෂ්ඨයක් මතුවෙනවා කියන්නේ ගොඩක් වෙලාවට රෝගය සෑහෙන්න උත්සන්න වෙලා කියන එකයි. ඒ නිසා කවුරු වරි අසාමාන්‍ය විදිහක අසනීප වෙලා ඉක්මනින්ම අමාරු වෙනවා නම් තත්පරයක්වත් පරක්කු නොවි වහාම රෝහලකට යන්න. විශේෂයෙන්ම මේ දවස්වල අපේ ප්‍රදේශවලින්ම මේ අවදානම වාර්තා වෙන වෙලාවක අර අපි කලින් කතා කරපු පැය 24 කාලය ඉවර වෙන්න කලින් ක්‍රියාත්මක වෙන්න තරම් අපි දැනුවත්ද? මේ තොරතුරු දැනගෙන ඉන්න එකෙන් අපිට තවත් කෙනෙකුගේ ජීවිතයක් වුණත් බේරගන්න පුළුවන්. ඒකෙන් මේ වැදගත් කරුණු අනිත් අයට දැනගන්න මෙම වැඩසටහන ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. කේෂ් බොයි නාලිකාවත් එක්ක එකතු වුණාට ස්තුතියි. හැමෝම ආරක්ෂිත වෙන්න.